ටියුෂන් කලාවේ විප්ලවීය වෙනස ECON ඩොක්ටර් ප්‍රොඩක්ෂන් සම්ප්‍රදායෙන් ඔබට ගිය YouTube අතික්‍රමණය. මේ මූලික ආර්ථික ප්‍රශ්න කියන්නේ අපි දන්නවා ආර්ථික විද්‍යාවේ සම්පත් සීමිතයි සම්පත් ඒ වගේම අසීමිත වමනා තියෙනවා. එහෙනම් මෙන්න මේ දෙක අතර තමයි ප්‍රශ්නේ. මෙන්න මේ සම්පත් සීමිත වීම අපි දන්න මේක ප්‍රායෝගිකව අපි ගාව රුපියල් 2000ක් තියෙනවා. රුපියල් 2000න් කරන්න පුළුවන් දේවල් අති විශාල ප්‍රමාණයක් තියෙනවා. එහෙනම් අපිට ඇති තරම් සල්ලි තිබුණා නම් සම්පත් අසීමිතව තිබුණා නම් සහ අපේ උවමනාවට ඇති වෙන්න වස්තුන් අපිට අවශ්‍ය කරන දේවල් ඇති වෙන්න තිබුණා නම් මෙතන අපිට ආර්ථික විද්‍යාව කියන විෂයක් හැදෙන්නේ නැහැ. සම්පත් සීමිත වීම උවමනා අසීමිත වීම. එහෙනම් සම්පත් සීමිත වුණාට පස්සේ උවමනා අසීමිත වෙච්ච හින්දා ආර්ථිකය තුල මොකද හටගන්නේ? හිගකම කියන ප්‍රශ්නය හට ගන්නවා. හිගකම ප්‍රධාන ගැටලුව. මේක තමයි ආර්ථික විද්‍යාව කියන විෂය දුහන්නේ මෙන්න මේ concept එකත් එක්ක. එහෙනම් මේ හිගකම කියන සංකල්පෙත් එක්ක ආර්ථික විද්‍යාවේ සම්පත් සීමිත වීම, ඕමනා අසීමිත වීම කියන දේත් එක්ක හිගකම කියන දේ ඇති වෙනවා. ඊට පස්සේ මේ හිගකම නිසා අපිට මොකද වෙන්නේ? තේරීම් කරන්න සිද්ධ වෙනවා. තේරීමක් කරන්න වෙනවා. උදාහරණයක් විදිහට මෙන්න තියෙන මැටි ගොඩක්. මේ මැටි ගොඩෙන් ආර්ථිකය තුල තියෙන මෙච්චරයි. ඔයාලට හිමිලා තියෙන මැටි ප්‍රමාණය මෙච්චරයි. මේකෙන් හදන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. මොනවද හදන්න පුළුවන්? කල, කැට, වලං. ඊට පස්සේ මූර්ති නැත්නම් පිළිම කියලා අපි කියනවා. ඔය වගේ දේවල් ගොඩක් හදන්න පුළුවන්. එහෙනම් මේ හැම දෙයක්ම අපිට හදන්න හැකියාව තියෙනවා මේ මැටි ටික පාවිච්චි කරලා. හැබැයි ඔක්කොම අපිට හදන්න බෑ. මැටි තියෙන සීමිත ප්‍රමාණයක්. මේකෙන් අපි මොනවාද හදන්නේ කියලා පළවෙනියටම තීරණය කරන්න ඕන. ඒතර ආර්ථික විද්‍යාව තුළ දැන් මෙන්න මේ තියෙන සීමිත සම්පත, මේ තියෙන අසීමිත උවමනා. එහෙනම් මේ දෙක අතර මෙන්න මෙතන තියෙන මොකද්ද ප්‍රශ්නයක්? පරතරයක්. අන්න ඒකට අපි කියනවා හිගකම කියලා. ඒ හිගකමත් එක්ක එනවා මොකද්ද? තේරීම කියන සංකල්පය. ඒ කියන්නේ මේ සම්පත් සීමිත වීම, උවමනා අසීමිත වීම මේ දෙක අතර තියෙන සාපේක්ෂ වෙනසට අපි කියනවා හිගකම කියලා. ඒ හිගකමට උත්තරයක් විදියට තමයි අපි හිගකම කියන සංකල්ප නිසා තමයි ඊට පස්සේ අපිට තේරීමක් කරන්න වෙනවා. තේරීමක් කරන්න වෙද්දී තේරීම කරන්න ඕන විදි ප්‍රධාන වශයෙන් ඔන්න ඔතෙන්දි තමයි මෙන්න මේ විදි තුනක් එන්නේ. ප්‍රධාන විදි තුනක්. පළවෙනි විදිය තමයි කුමක් කොපමණ. දෙවැනි එක තමයි කෙසේ. තුන්වෙනි එක තමයි කා සඳහාද. බලන්න එක දිගට මේක ගලාගෙන යනවා. කුමක් කොපමණ නිෂ්පාදනය කරන්න ඕනද? පළවෙනි එක. එහෙනම් මොනවාද මේ කල, කැට, වලං, මූර්ති. එහෙනම් මේ මැටි ටික පාවිච්චි කරලා මේ හදන්න පුළුවන් දේවල් වලින් පළවෙනියටම අපි තීරණය කරන්න මොකද්ද? කුමක්ද හදන්නේ? මොනවාද හදන්නේ? අපි තෝරගන්නවා දෙකක්. අපි කලයි, කැටයි හදනවා කියලා තෝරගත්තා දන්න. කුමක්ද හදන්නේ කියන තේරීම හරි. එහෙනම් දෙවෙනියට එතනම අහනවා කොපමණද? කොච්චර ප්‍රමාණයක් හදනවද? කල කීයද? කැට කීයද කියලා. එහෙනම් පළවෙනි ප්‍රශ්නෙන් අහන්නේ මේ ආර්ථිකයේ තියෙන සීමිත සම්පත් පාවිච්චි කරලා මොනවාද හදන්නේ? කොච්චරක් හදනවද? එහෙනම් ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නට යනවා කෙසේ නිෂ්පාදනය කරන්නේ? දැන් අපිට දැන් හදන්න පුළුවන් විදි දෙකක් ප්‍රධාන වශයෙන් හඳුනා ගන්න පුළුවන්. මේ මැටි ටික පාවිච්චි කරලා කලයි කැටයි හදනවා කියලා අපි දැන් තීරණය කරා. ඒ හදන කල සහ කැට මොන ක්‍රමයෙන්ද නිෂ්පාදනය කරන්නේ? අපිට නිෂ්පාදනය කරන්න පුළුවන් විදි දෙකයි. මේ කල සහ කැට හදන්න පුළුවන් විදි දෙකයි. පළවෙනි විදිය තමයි ප්‍රාග්ධන සූක්ෂම, දෙවෙනි විදිය තමයි ශ්‍රම සූක්ෂම. එහෙනම් ප්‍රාග්ධන සූක්ෂම විදියට මේක නිෂ්පාදනය කරනවද? ශ්‍රම සූක්ෂම විදියට නිෂ්පාදනය කරනවද? ප්‍රාග්ධන සූක්ෂම කියන්නේ මොකද්ද? ප්‍රාග්ධන සූක්ෂම කියන්නේ යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරලා නිෂ්පාදනය කරන්න පුළුවන්. ශ්‍රම සූක්ෂම කියන්නේ ශ්‍රමිකයෝ පාවිච්චි කරලා නිෂ්පාදනය කරන්න පුළුවන්. ප්‍රාග්ධන සූක්ෂම වලදී එන්න මේ කතාව සහ ශ්‍රම සූක්ෂම කතා කරද්දී පොඩි වැරදි මතයක් යනවා. ප්‍රාග්ධන සූක්ෂම කියන්නේ 100%ක් යන්ත්‍ර කියලා. 100%ක් යන්ත්‍ර පාවිච්චි කරලා නිෂ්පාදනය කරන්න බෑ. 100%ක් ශ්‍රමිකයන්ට නිෂ්පාදනය කරන්නත් බෑ. පුංචි හරි ටූල් එකක් මොකක් හරි උපකරණයක් පාවිච්චි කරන්න වෙනවා. ස්විච් එක දාන්න හරි මිනිස්සෙක් ඕන. යන්ත්‍රයක් තියෙනවා විතරක් මදි. ස්විච් එක දාන්න හරි මිනිස්සෙක් ඕන. එහෙනම් ප්‍රාග්ධන සූක්ෂම කියන්නේ වැඩිපුර යන්ත්‍ර සූත්‍ර, ශ්‍රම සූක්ෂම කියන්නේ වැඩිපුර ශ්‍රමිකයන්. එහෙනම් ආර්ථිකය තුළ මේ අපි කරන්න යෝජනා කරපු නිෂ්පාදන දෙක සිදු කරන්න පුළුවන් ප්‍රාග්ධන සූක්ෂම විදියටද ශ්‍රම සූක්ෂම විදියටද?
හරි ඊට පස්සේ මේ නිෂ්පාදනය කරාට පස්සේ දැන් අපි ගාව තියෙන ප්‍රොඩක්ට් එකක්. මොනවාද? කල සහ කැට. යම් කිසි ප්‍රමාණයක් අපි හදන්න තීරණය කරා. ඒ තීරණය කරපු ප්‍රමාණය මේ ප්‍රාග්ධන සූක්ෂම හෝ ශ්‍රම සූක්ෂම ශිල්ප ක්‍රමය හරහා නිෂ්පාදනය කරනවා. අවසාන වශයෙන් මේ හදපු දේ මොකද කරන්නේ? තුන්වෙනි ප්‍රශ්නේ. කවුරු උදෙසාද නිෂ්පාදනය කරන්නේ? එහෙනම් මේ භාණ්ඩ හා සේවා මෙන්න මේ හදපු භාණ්ඩ දෙක විකුණන්නේ කාටද? තුන්වෙනි ප්‍රශ්නේ. කා සඳහා නිෂ්පාදනය කරනවද? සාමාන්‍යයෙන් අපි දන්නවා අපි ගමේ කඩේට ගියාට පස්සේ ගමේ කඩේ වැඩියෙන්ම බඩු ගන්න කවුද? ගමේ ඉන්න සල්ලිම තියෙන මිනිස්සයා. වැඩිම පොසත් මිනිස්සයා. එහෙනම් මේ නිෂ්පාදන දෙකේ වැඩි ප්‍රමාණයක් භුක්ති විඳීමේ හැකියාව තියෙන්නේ සල්ලි තියෙන මිනිස්සුන්ට. එහෙනම් මිනිස්සුන්ට සල්ලි කොහෙන්ද? සල්ලි හම්බෙන්නේ නිෂ්පාදන සාධක හිමිකාරත්වයේ වැඩියෙන්ම තියෙන මිනිස්සුන්ට. ප්‍රධාන වශයෙන් නිෂ්පාදන සාධක 4යි අපි ඉගෙන ගත්තා. භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය සහ ව්‍යවසායකත්වය. රයිට්. එහෙනම් මෙන්න මේ නිෂ්පාදන සාධක වැඩිම 4. භූමියට අපි කිව්වා බදු කුලී හම්බෙනවා, ශ්‍රමයට වැටුප්, ප්‍රාග්ධනයට පොලිය සහ ව්‍යවසායකත්වයට ලාභ කියන ආදායම අපිට හම්බෙනවා. එහෙනම් වැඩිම භූමිය, වැඩිම ඉඩ කඩන් තියෙන කාට තමයි වැඩිම සල්ලි තියෙන්නේ. වැඩිම ශ්‍රමයේ තියෙන වටිනාම ශ්‍රමයේ තියෙන කාට හොඳටම මහන්සි වෙලා වැඩ කරන්න පුළුවන්. හොඳම බුද්ධිමත් පුද්ගලයාට වැඩිපුර ගෙවීමක් කරනවා. ඊට පස්සේ වැඩිම යන්ත්‍ර සූත්‍ර තියෙන කාට තමයි වැඩිම සල්ලි දෙන්නේ. හොඳම ව්‍යවසායකයාට වැඩි ලාභයක් ලබන්න පුළුවන්. ඒ මිනිස්සු එහෙනම් මෙන්න මේ නිෂ්පාදන සාධක වැඩිම හිමි කරගෙන ඉන්න පුද්ගලයා වැඩිම සාධක ආදායමක් හම්බ වෙනවා. එහෙනම් ඒකට වැඩිපුර සල්ලි තියෙනවා. ඒ මිනිස්සුන්ට තමයි පුළුවන් මොනවාද? ඒ පුද්ගලයාට තමයි පුළුවන් මේ ආර්ථිකය තුල හදපු කල සහ කැට අපි මෙතන ගත්ත උදාහරණයට අනුව කල සහ කැට නැත්නම් ආර්ථිකය තුල හදන ඕනෑම දෙයක් වැඩියෙන්ම භුක්ති විඳින්න පුළුවන් කාටද? වැඩියෙන්ම නිෂ්පාදන සාධක ආදායම් ලබන පුද්ගලයාට. එහෙනම් වැඩියෙන්ම සාධක ආදායම් ලබන පුද්ගලයන් උදෙසා තමයි නිෂ්පාදනය කරන්නේ. උදාහරණයක් විදිහට Toyota කම්පැනි එකෙන් කාර් එකක් කෝටි 5කට 6කට ඩිසයින් කරලා ලංකාවට කාර් ලක්ෂයක් විතර එවන්නේ නැහනේ. ලංකාවේ ඉන්න මිනිස්සුන්ගේ තියෙන ආර්ථික තත්ත්වෙත් එක්ක කාර් ලක්ෂයක් දෙකක් ගන්න මිනිස්සුන් නැහැ. කෝටි 5කට වඩා වැඩි වත්කම් තියෙන කාර් ලක්ෂයක් දෙකක් ගන්න මිනිස්සු ලංකාවේ නැහැ. හැබැයි අඩු වටිනාකමක් සහිත යතුරුපැදියක් යතුරුපැදියක් මෝටර රථයක් නිෂ්පාදනය කරොත් මොකද වෙන්නේ? ලංකාවේ මිනිස්සුන්ට ගන්න පුළුවන් විශාල ප්‍රමාණයක් ලංකාවට එනවා. ඒ කියන්නේ ඇයි? නිෂ්පාදකයා දන්නවා මේ මිනිස්සුන්ගේ සාධක ආදායම මේ ප්‍රොඩක්ට් එක මිලදී ගැනීම සඳහා සුසු මට්ටමක තියෙනවා. ඒතකොට ඒ වෙනුවෙන් වැඩිපුර යොමු කරන අදාළ ප්‍රොඩක්ෂන් එක. එනම් ධනවත් රටවල් වලට ධනවත් භාණ්ඩ මේ මිල අධික භාණ්ඩ යනකොට දුප්පත් රටවල් වලට මිල අඩු භාණ්ඩ යනවා. හේතුව තමයි මෙන්න මේ ප්‍රශ්නට විසඳුම. කවා සඳහාද නිෂ්පාදනය කරන්නේ? වැඩියෙන්ම සාධක ආදායමක් තියෙන පුද්ගලයන් උදෙසා තමයි නිෂ්පාදනය කිරීම සිද්ධ වෙන්නේ. එහෙනම් මූලික ආර්ථික ප්‍රශ්න තුනේදී ප්‍රධාන වශයෙන් ක්‍රියාකාරීත්වයේ තියෙන්නේ මේ සම්පත් සීමිත වීම, උමනා සීමිත වීම. ඒ හින්දා හිගකම ඇති වුණා. හිගකම නිසා තේරීමක් කරන්න ඕන. ඒ තේරීමේදී ප්‍රධාන වශයෙන් මේ ප්‍රශ්න තුන ආර්ථිකය තුල පැන නගිනවා. හරි පැහැදිලි. ටියුෂන් කලාවේ විප්ලවීය වෙනස. ECON Doctor Production. සම්ප්‍රදායෙන් ඔබට ගිය YouTube අතික්‍රමණය.